Hi Mr. Ayana, what are you doing? Hey, Mr., what are you doing? I'm going to cook. Good, nice. What is this? Fish. Noodles? Yeah. Yeah, it seems delicious. Nice. Nice color. There are orange, there are white. Beautiful colors. ගම්මිරිස් දාන්න. දාන්න නැත්නම් ගම්මිරිස්. ආ, ගම්මිරිස් ටිකක් දාන්න එහෙනම් නියමයි. චුට්ටක් දාමුනේ. අනේ. නියමයි නේ ඔයාගේ කුකින්. ආ. නැත්තම් මේ සපෝට් එකක් දෙන්න ඕන. Come on. සැර බොහොම අඩුවෙන් හදන්න කියන්නේ. සැර බොහොම අඩුවෙන් හදන්න. Not spicy? No. Good. Oh, you have got nice white hat. Beautiful hat. Who made this? This. Ammi? Mom. Okay, good. මං ඒ ගලවන්න. ඔක එපා කුක් කෙනෙක් ඉන්න ඕක දාගෙන. තව චුට්ටක් ඉවසන්න. ආ. ඕක දාගෙන දාන්නද? ඕකටම දාන්න ඕනේ. හරි හරි, ඒක තමයි. ඒක තමයි මම හැබැයි මේක හැබැයි තියෙන්නේ පෙරන්න කියලා මේකට මේකට එකතු කරන්න කියලා තියෙන මේ ටික. නෑ අහන්න දැන් ඊළඟට මොනවද දාන්නේ? ඊළඟට මොනවද දාන්නේ? ඔව් ඔක්කොම දාන්න. හරි හරි හරි. දාන්න හරි. පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් දැන් තව චුට්ටක් අරක තියමු තැම්බුනද. නෑ නෑ. හරි. දාන්න බෝ. දාමු දාමු. මිස්ටර් අයන. ඒක නම් හරිම රසයි වගේ අනේ. වා. නියමයි. දැන් තමයි මික්ස් කරන්නේ ඒක. බලන්නකෝ. දැන් නම් නියමට තියෙ. වා ඔක්කොම ටික දැම්මා. කරන්න. එතකොට අපි අද හොඳ කෑම එකක් දෙන්න යන්නේ නේද? Thank you Mr. Ayana. ආ. නියමයි නේ. අන්න ඕන අද. කෑම එක බලන්න රසයිද කියලා. රසයිද කියලා බලන්න. බලන්නකෝ. නෑ කමක් නෑ. ෂා. බලන්නකෝ හරි ලස්සනට කෑම හදනවා. ඒ කියන්නේ රසක් වෙනවා ඒ වගේ. මේක හදන්න තෝ පූල් වලි පිට හිටියේ. ඒක හෑනිසිම දාම හානිසි දණ්ඩ වේනිසි දානිසි නෑනිසි. දැන් ඔකට මේ කුක් අපි මේකට තව වතුර ටිකක් දාමු මේක සුප් එක වගේ නේ බොන්නේ. දාන්න. වතුර ටිකක් දාන්න. ඔව්. ඒ සුප් එක වගේ තව බොන්න. අපි දැන් සුප් එකක් හදන්න කියලා කියන්නේ. අපි සුප් එකක්. ඔව් okay doesn't matter. දැන් පුතා කියන්නේ අයි කුකින්. ඔකට දාපු ජාති කෑබ් දැම්මා, නූඩ්ල්ස් දැම්මා, බෝංචි දැම්මා, ලුණු, ගම්මිරිස් හැම දෙයක්ම දාලා තියෙන්නේ කියලා. හැම දෙයක්ම දැම්මා. ආ හෙද. කියන්න මොන මොනවද දැම්මේ කියන්න. කැරට් දැම්මා. නෑ මොනවද බවුන් පාට තියෙනවා. අනේ.